ඊළඟට ජයවාදෙන්ට අප්‍රේල් 4 අප්‍රේල් 20 අප්‍රේල් 21 මෙයාට අවශ්‍ය තොරතුරු ලැබුණා ඒ විදේශීය ඉන්දියාවේ බුද්ධ්‍යංශ වලින් මේ ප්‍රහාරය සිද්ධ වෙනවා කියලා අප්‍රේල් 21 උදෙත් මේ තොරතුරු එයාට ලැබුණා ඊළඟට ජයවාදන දිනකට දෙතුන් වතාවක් ජනාධිපති එවකට හිටපු ආරක්ෂක ඇමති ඔහුට එක්ක දුරකථනයෙන් කතා කරනවා එහෙම නැත්නම් ඔහු හමු වෙනවා මෙයා පාර්ලිමේන්තු කාරක සභාවේදීත් මේක පිළිගත්තා එතකොට අප්‍රේල් මාසේ අවුරුද්ද දිනේ ඔහුට මේ ජනාධිපති හම්බෙලා තියෙනවා කතා කරලා තියෙනවා පාස්කු ප්‍රහාරයට දින 4කට විතර කලින් ඒ ජනාධිපති ඉන්දියාවට යන්න පිටත් වුණා ඒ අවස්ථාවේදීත් නිලන්ත ජයවර්ධනට ඒ ජනාධිපති හම්බෙලා තියෙනවා එතකොට මෙච්චර භයානක තොරතුරක් ලැබිලා මේ පුද්ගලයා ඒ ජනාධිපති ආරක්ෂක ඇමති දැනුවත් කරේ නැත්නම් රාජ්‍ය බුද්ධ්‍යංශයේ ප්‍රධානියා අනිවාර්යෙන් නිලන්ත ජයවර්ධනට ඉතාම දරුණු අන්දමින් දඩුවම් කරන්න ඕන නීතියනුකූලව එහෙම නැත්නම් දැනුවත් කරා නම් ඒ ජනාධිපති වාකීම් බාර ගන්න ඕනේ අවශ්‍ය පියවර නොගැනීම ගැන ඊළඟට මම කරුණු කිහිපයක් කියනවා එවකට හිටපු ජනාධිපති මේ කාල පරිච්ඡේදයේ හැසිරීම ආකාරය හැසිරුණ ආකාරය මේ ආකාරය අනුව අපට තමුන්නාසලා තේරුම් ගන්න පුළුවන් මේ පාස්කු ප්‍රහාරයේ සිදුවීමට මේ හැසිරීම යම් ආකාරයකට බලපෑවද කියලා තමුන්නාසලා ඊට මේක පරිස්සමෙන් අහගෙන ඉන්න මේ පාස්කු ප්‍රහාරයට ඉස්සෙල්ලා මාස දෙකක් ඇතුළත ආරක්ෂක කවුන්සලයේ තියලා නැහැ මොකද ඒ කාලේ අපි දන්නවා එවකට හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්සයි ඉතා ළඟින් ඇසුරු කරා අපි දන්නවා ඩඩ්ලි සිරිසේන කියන්නේ ගෝඨාභයගේ හොඳම යාළුවෙක් එතකොට මේ ඇසුරු තිබුණ කාලයක තමයි මේ කරුණු කාරණා මේ විදිහට සිද්ධ වෙන්නේ ඊළඟට 2018 ඔක්තෝබර් ඉඳලා ඔක්තෝබර් 7 වෙනිදා ඉඳලා ජනාධිපති එවකට අගමැති වර්තමාන ජනාධිපති ඔහුටත් එවකට හිටපු නියෝජ්‍ය ආරක්ෂක ඇමතිටත් ආරක්ෂක කවුන්සලයට එන දුන්නේ නැහැ. ඒක නැවතුවා ඔක්තෝබර් 7 වෙනිදා ඉඳලා. ඊළඟට ඔක්තෝබර් 23 ඉඳලා ඒ ජනාධිපති ඉන්ස්පෙක්ටර් ජෙනරල් ඔෆ් පොලිස් පොලිස්පති ආරක්ෂක කවුන්සලයට එන එකත් නැවතුවා. ඊළඟට ඔක්තෝබර් 25 වෙනිදා ඒ ජනාධිපති කතාවක් ගොතලා ගෝඨාභය යයි මරන්න ඉන්නවා කියලා ඉවරලා සත්‍ය විමර්ශන අංශයේ DIG නාලක සිල්ලා අත්අඩංගුවට ගන්න නියෝග කරලා අත්අඩංගුවට ගත්තා. නාලක සිල්ලා තමයි එවකට හිටපු සහරාන් ගැන උනන්දුවෙන් පරීක්ෂණ පවත්වපු පුද්ගලයා. ඔහු නීතිපති දෙපාර්තමේන්තුවට ලියලා තිබුණා මේ සහරාන් අත්අඩංගුවට ගන්න අවසර දෙන්න කියලා නීතිපති දෙපාර්තමේන්තුවේ. මේ ඔක්කොම තියෙද්දි නාලක සිල්ලා අත්අඩංගුවට ගත්ත ඔක්තෝබර් 25 වෙනිදා. ඊළඟට ඔක්තෝබර් 26 වෙනිදා මෙතෙන්දි කිව්වා මම අරයාගෙනුත් ඇහුවා මෙයාගෙනුත් ඇහුවා අගමැතිකම් බාර ගන්න. අගමැතිකම කියන්නේ අපොච්චිගේ බූදලයක් නෙමෙයි. හිතන හිතන එක්කෙනාට බාර දෙන්න. ඊට පස්සේ කරලා ඉවරලා රනිල් වික්‍රමසිංහ මැතිතුමා අගමැති බුටුවෙන් නිරපුවා ඔක්තෝබර් 26 වෙනිදා. මේ බලාගෙන යන්න මේ කරුණුකාරණා සිද්ධ වෙන ආකාරය. මේ සියලුම කරුණුකාරණා වලින් මේ රටේ ආරක්ෂාව දුර්වල කිරීමට පියවර අරගෙන තියෙනවා. රට අර්බුදකාරී තත්ත්වයක තල්ලු කරන පියවර අරගෙන තියෙනවා. එහෙම යනකොට තමයි නොවැම්බර් 30 වෙනිදා පළවෙනි වතාවට නොවැම්බර් 30 වෙනිදා වවුනතිව් පොලිස් නිලධාරීන් දෙන්නෙක් ඝාතනය වුණා. පස්සේ මේක ඔප්පු වෙලා තියෙනවා සහරාන් කරපු වැඩක් කියලා. එතකොට මේ කාලේ ඇතුළත සහරාන්ලා ක්‍රියාත්මක වෙන්න පටන් ගත්තා. 2019 ජනවාරි 3 මැලේසියාවට සුරේෂ් සැලේ ඉන්දියාවට එව්වා. ඒක කරේ එතකොට ආරක්ෂක ඇමති එහෙම නැත්නම් ජනාධිපති. එහෙම නැතුව ඒ ඉන්න නිලධාරීන් ඒ තානාපති කාර්යාල වලට යාවෙලා ඉන්න ඩිෆෙන්ස් ඇටැචිස් ලැඩියට ඉන්න නිලධාරීන් මාරු කරන්න වෙන කාටවත් බෑ. සුරේෂ් සැලේ 2009 ජනවාරි 3 ඉන්දියාවට එව්වා මැලේසියාවේ ඉඳලා. ඊළඟට අපට ලැබුණ තොරතුරු අනුව මේ තිබුණ තොරතුර විදේශයකින් ලැබුණ අප්‍රේල් 4 වෙනිදා ලැබුණ තොරතුරු අනුව මේකට ක්‍රියාත්මක වෙන්න බෑ කවදාවත් සාමාන්‍යයෙන් පොලිස්පතිට හරි ආරක්ෂක ලේකම්ට හරි මේකට ගතියුතු පියවර ඉතාම බාර දුර පියවර මෙවැනි ප්‍රහාරයක් වළක්වන්න නම් අනිවාර්යයෙන්ම පොලිස් ඇඳිර නීතිය හරි දාලා මාර්ග බාධක දාලා ඒ ස්ථානවලට එන ජනතාව පරීක්ෂා කරලා විශාල මෙහෙයුමක් කරන්න ඕනේ එහෙ මෙහෙයුමක් කරන්න නම් අනිවාර්යයෙන්ම මේ තීරණය ආරක්ෂක කවුන්සලයේදී ගන්න ඕනේ නමුත් ආරක්ෂක කවුන්සලයේ පාත්තමු නැති ඉඳා
මේවැනි පීවරක් ගන්න මෙහෙයුමක් කරන්න අවශ්‍ය අවසර උපදෙස් ලබා ගැනීමේ හැකියාව ඒ අදාළ නිලධාරීන්ට නැති වුණා. ඊළඟට එහෙම කරන්නේ නැතුව මෛත්‍රීපාල සිරිසේන අප්‍රේල් 21 පෙර රටෙන් ඉන්දියාවට පැනලා යන්න ගියා දවස් 4කට ඉස්සෙල්ලා. එතනින් පැනලා ගිහලා ටික දවසක් ඉඳලා එතනින් සිංගප්පූරුවට පැනනා. ඒ ත්‍රස්තවාදී ප්‍රහාරය එන දවසේ සිංගප්පූරුවේ හිටියා. මොකද ඉන්දියාවේ මේ දවස්වල මොහු ඉන්දියාවේ හිටපු කාලේ මට 100,000ක් විශ්වාසයි අනිවාර්යයෙන්ම සැලේ හම්බෙන්න ඇති. ජනාධිපති කෙනෙක් එහෙම රටකට යනවා නම් ඒ රටේ තානාපති කාර්යාලයේ ඉන්න ඒ ඩිෆෙන්ස් ඇටැච් කියන එක්කෙනා ආරක්ෂාව ගැන ඉන්න නියෝජිතයා එයා අනිවාර්යෙන් ජනාධිපති මුණ ගැහෙනවා ඒ රටේ ඇවිල්ලා හම්බ වෙනවා. මේ කාලය ඇතුළත අනිවාර්යෙන් සැලේ මට බාධා කරන්න එපා කියන කරුණාකරලා පස්සේ උත්තර දෙන්න කියලා. ඒවා කටවහගෙන අහගෙන ඉන්න කියන්න පස්සේ කියන්න කියන්න. අනිවාර්යෙන් අපි විශ්වාස කරනවා සාමාන්‍ය ක්‍රමවේදයක තමයි රටක ඉන්න ඩිෆෙන්ස් ඇටැචි රටේ ආරක්ෂකයම තියෙනවා නම් අනිවාර්යෙන් ඇවිල්ලා හම්බ වෙනවා. ඔව්. ඒක නිසා සැලේ හම්බුණා කියන එක අපි තරයේ විශ්වාස කරනවා. මෛත්‍රීපාල සිසේනම ඊට පස්සේ සැලේ හිටියේ කොහෙද? තිරුපති තියන්නේ කොහෙද? මම තිරුපති ගිහින් තියෙන ඕන තරම් කිසිම දවසක සැලේ මට හම්බෙලත් නැහැ. ඉන්දියාවේදී කිසි තැනක සැලේ මම ඉන්න තැනක් දැනගෙන හිටියෙත් නැහැ. මේ පට්ටපල් බොරු කියන්නේ. මෙයා මේ හමුදාවේ හමුදාපති විදියට ඉන්නකොට මෙයාගේ හමුදා හඳ උරට ගහලා මේ ඒවට මම උත්තර දෙන්නම්. මේ පිස්සා හැමදාම ඔය කතාව කියනවා. මේ හමුදා කඳුරට ගහපු කතාව. මේ පුද්ගලයා හිතන් ඉන්නේ යුද හමුදා මූලස්ථානයේ යුද හමුදාපති කියන්නේ ආරක්ෂක මුරේ බාරව ඉන්න කියලා. දැන් වල්ගේ පැගිලා කෑ ගහනවා. මෙයාට කට පියාගෙන ඉන්න කියන්නේ යුද හමුදාපති කියන්නේ ආරක්ෂක මුරේ බාර ඉන්න මිනිහා නෙවෙයි. ඒකට වෙනම ජෙනරල් කෙනෙක් හිටියා. මේ මෝඩ පුද්ගලයා හැමදාම හමුදා මූලස්ථානයේ බාහිර දීපයකට යුද හමුදාපතිව වර්ධ කියනවා. ඊළඟට මෙයා හැංගිලා හිටියා සිංගප්පූරුවේ. මෙම හැංගිලා ඉන්න අතරේ හිටපු ජනාධිපති කෙනෙක්ද මේ හැසිරෙන්නේ? බලන්න පසුබිම් මන්ත්‍රී කෙනෙක් වගේ හැසිරෙන්නේ. මෙයා සිංගප්පූරුවේ ඉන්න කාලේ 12ට ආවා ලංකාවට ගුවන් යානයක්. සිංගප්පූරුවේ පිටත් වෙලා බෝම්බේ යනකොට සිංගප්පූරුවේ වෙලා 12යි. එහෙන් හවස තුරට පිටත් වුණා. දැන් හොදට රේ රත් වෙලා මොඩේ එක්කයි කෑ ගහනවා. මේ ඉන්න මහමොළකාරයා අනිවාර්යෙන් මහමොළකාරයා. ඒකන්ද තමයි මේ කෑ ගහන්න බැහැ වෙලා. නිකන් දාඩිය දාගෙන බොරුවට ගිරිය කඩා ගත්තට මගේ කටින් වචනේ එළියට ගන්න ඕන වුණා. මෙයා අනිවාර්යෙන් මේකේ මහමොළකාරයෝ දෙන්නගෙන් එක්කෙනෙක් ගෝඨාභය එක්කෙනෙක් මෙයා. සලේ කියන්නේ මැද පෙළ මිනිහෙක් පමණයි. සලේට බෑ උච්චර ලොකු වැඩක් කරන්න. මෙයා ඊට පස්සේ සිංගප්පූරුවේ 12 වෙලාවට එහේ බොම්බ පිපුවේ ලංකාවේ අටහමාරේ එහේ 12යි. එහෙන් 3ට ආවා ශ්‍රීලංකන්නගේ ගුවන් යානයක්. ජනාධිපති හැටියට ආරක්ෂක අධිපති හැටියට ලංකාවට ආවේ නැහැ. හෝටලෙට වෙලා හැංගිලා හිටියා. එහෙන් රෑ 9ට ආවා ශ්‍රීලංකන් ගුවන් යානයක්. ඒකේ ආවෙත් නැහැ හැංගිලා හිටියා. හෙට වෙලා ඉඳලාට වෙලා රිංගගෙන කාමරේට කෑම ගෙන්නගෙන කාලක් තියෙන්නේ. කාමරේකවත් එළියට ඇවිල්ලා නැහැ. මම ඇහුවාම පාර්ලිමේන්තු කාරක සභාවේදී ඇයි ආවේ නැත්තේ කියලා. ජනාධිපති වෙලත් රටට ලෝකෙට බොරු කිව්වා. කාරක සභාවේදී කිව්වා ඒ ගුවන් යානාවල සීට් තිබුණ නැහැ කියලා. ඒ දෙකේම තිබුණා. බිස්නස් ක්ලාස් එකේ තිබුණා. මම මේවා ඔක්කොම චෙක් කරලා ගියේ. දෙකේම තිබුණා. ඉකොනොමි ක්ලාස් එකේ ටිකක් තිබුණා. බොරු කියලා ඉවරලා රෑ එකට තමයි රටේ සියලු දෙනා නිදා ගන්න ගියාම හොරෙන් රිංගල කටුනායක ලංකාවට ආව සිංගප්පූරුව යාලා ඉන්නේ. මේ වගේ නිවට බියගුළු රාජ්‍ය නායකයෙක් මම හිතන්නේ ලෝක ඉතිහාසයේ කොහෙවත් බිහි වෙලා තියෙනවා කියලා. මේක ඉතාම ලැජ්ජාසහගත තත්වයක්. මෙතන මරහඬ දුන්නට හදි දහගෙන අපි දන්නවා කවුද එයා. එයා මොනවද කරේ? එයා මොනවද වා කියන්න ඕනේ කියලා. දැන් මං කියන්න ඕනේ මෙයා කියපු දෙයට උත්තර දෙන්න ඕනේ. හමුදා මුලස්ථානයේ යුද හමුදාපති කියන්නේ ආරක්ෂක මුරේ පරීක්ෂා කරන මිනිහා නෙවෙයි. ඒකවත් දැනගන්න ඕනේ. අඩු ගානේ ආරක්ෂක ඇමති කෙනෙක් වුණාම මම හමුදාපති වුණාම මුරේ බාරව හිටපු කර්නල් ලයින් කළා ජෙනරල් කෙනෙක් දැම්මා. මම බාර ගන්නකොට මුරේ හිටියේ 200යි මම 500ක් දැම්මා. ඒ ගන්න ඕන පියවර ගත්තා. මෙයාට නම් මට මතකයි ඒ කාලේ මෙයා කෘෂිකර්ම ඇමති. තොරතුරක් ආවේ හුවමාගම කොහෙද ඉන්නකොට තත්වාදී බෝම්බයක් ගහන්න ඉන්නවා කියලා. මෙයා කරේ මොකද? මෙයා ගිහිල්ලා ලේකම්ගේ වාහනේ නැගලා මෙයා මේ ලේකම්ගේ වාහන ලේකම් මෙයාගේ වාහනේ නැග්ගුවා. බෝම්බේ පිපිරුවා. ලේකම් ආබාධිත වුණා. ආබාධිත වෙලා ඉඳට වෙලා ඉඳලා ලේකම් මැරලා ගියා. ඒ වගේ නිවට වැඩ අපි කරන්නේ නැහැ. ඔන්න ආපහු කෑ ගහනවා. දෙන්න එපා මයික් එක. මේ වගේ පුද්ගලෙක් මේ වගේ නිවට වැඩ අපි කරේ නැහැ.
මම හැමදාම වවුනියාවට යනවා මලකලපුවට යනවා යාලට යනවා යාපනයට යනවා තොරතුරු තිබුණා මගේ හෙලිකොප්ටරයකට ගහනවා කියලා ඒ වුණත් අපි හමුදා නිලධාරීන් හැටියට ඒ අවදානම ගන්නවා අපි කියලා රාජකාරි කරනවා මේ වගේ හැංගිලා ඇඳයට ඉඳලා ඒ වුණත් නම් ලේකම්ම දාලා තවන්ගේ වාහනේ යරලා ඒ වගේ නියට බුරුල් කරලා වැඩ කරන මිනිස්සු නෙමෙයි අපි බුදුනේ කාලය අවසන් ඔය හමුදා මූලස්ථානයේට හමුදා මූලස්ථානයේට බෝම්බ ගහිල්ලගෙන මට එච්චර එයාට කියන්න තියෙන්නේ ඊළඟට මෙයා එහෙම හැසිරිලා ඉඳගෙන ඇමතිකන් දුන්න හැටි රටට ආරක්ෂාව දුන්න හැටි මට මහජන ආරක්ෂක ඇමතිකම දෙන්න හදනකොට අපේ මන්ත්‍රීවරු ගිහලා ලියුමක් බාර දුන්න 50 දෙනෙක් මට අණ ගහලා ගුවා ඒක දෙන්න බෑ මං හම්බෙන්න හාමුදුරුවෝ ඇවිල්ලා එපා කිව්වා පොලිසියේ DIG ලා එපා කිව්වා රජේසේක එපා කිව්වා ඒ වගේ රට පාලනය කරපු මිනිහෙක් තමුන්නාසයට මම මූණටම කිව්වා තමුන්නාසේ ඒ වගේ නියෝටෙක් නම් මං තමුන්නාසයට පහර දෙනවා කියලා 2016 මැයි දිනේදී පළවෙනි වතාවට මං ගියා සුගතදාස් ස්ටේඩියම් එකේ එක්සත් ජාතික පාක්ෂිකයට කොරම අවදි වෙන්න නැවත පොදු අපේක්ෂකයෝ ගේන්න බා මේ වගේ නියෝටයෝ ගේන්න එපා ඒ මම කියපු දේ එක්සත් ජාතික පාක්ෂික අවදි වෙලා තමයි සජීව ප්‍රේමදාස මහත්මයාට අපේක්ෂකත්වය ආරද්ද දෙන්න ඉදිරියට ක්‍රියා කරේ පොදු අපේක්ෂකයෝට නින්දාවක් අපිත් මේ මොඩ වැඩේ කරා 2015 අපි ඒ ගැන ලැජ්ජ වෙනවා මම රනිල් වික්‍රමසිංහ මහත්තයා හම්බෙලා පුද්ගලිකව දෙපාරක් කිව්වා ඔබතුමා ඉල්ලන්න මේ වගේ අපේක්ෂකයෝ මේ වගේ මිනිස්සු ගේන්න එපා මෙයා හිටපු ග්‍රාම සේවා නිලධාරියෙක්ලු ග්‍රාම සේවා නිලධාරීන්ට ලැජ්ජයි ඒ නිලධාරීන්ගේ ගතිගුණ ඒගොල්ලන්ගේ අභිමානය කෙලසන විදිහේ තමයි ජනාධිපතිවරයාත් වැඩ කරේ ජය වේවා බොහොම ස්තුතියි